नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पानातिपाता वेरमणि सिक्खापदं समादयामि अदिन्नादाना वेरमणि सिक्खापदं समादयामि कामेषु मिथ्याचारा वेरमणि सिक्खापदं समादयामि मुसावादा वेरमणि सिक्खापदं समादयामि पिशुना वाचा वेरमणि सिक्खापदं समादयामि हरुषा वाचा वेरमणि सिक्खापदं समादयामि संसप्पलापा वेरमणि सिक्खापदं समादयामि मिथ्याजीवा वेरमणि सिक्खापदं समादयामि පිළිතුරුනි අප පසුගිය දිනෙහි කර්ම පිළිබඳව අකුසල කාය කර්ම වාක් කර්ම මනස් කර්ම පිළිබඳව කතා කළා. ඊළඟට මේ පිළිබඳව මෙන්න තව විස්තරයක් තිබෙනවා. තේසු පානාතිපාතෝ පරුසා වාචා ව්‍යාපාදෝච දෝෂ මූලේන ජායති. प्राणघात अकुशलय परुषा वाचा अकुशलय सह मिथ्या व्यापाद प्राणघात परुषा वाच व्यापाद කියන මේ තුන දෝෂ මූලේන ජායම් යන්නේ දෝෂ මූල සිත් වලින් කෙරෙන අකුසල් තුනක්. ඒ ද්වේෂ මූලයෙන් හැර වෙන මූලයකින් එය සිදුවන්නට බැරි නිසා එසේ දක්වා තිබෙනවා. දැන් සතෙකු මැරීමයි කියන එක ඒ ප්‍රාණඝාත අකුසලය ද්වේෂ මූල සිතකින්ම කෙරෙන එක. ලෝභ මූල සිතකින් හෝ මෝහ මූල සිතකින් ඒ ප්‍රාණඝාත අකුසලය සිදුවන්නේ නැහැ. ඇතැම් විටක ඒ ප්‍රාණඝාත අකුසලය සිදු කිරීමට ලෝභ මූල සිත දුරින් හේතු වන්නට පුළුවන්. දැන් මෙසේ සැලකුවොත් යමෙක් සතෙකුගේ මස් කෑමේ ආශාවෙන් ඒ සතාගේ දිවි තොර කරනවා නම් ඒ මස පිළිබඳව වූ ආශාව දිවි තොර කිරීමේදී ඇතිවන ආශාවක් නොවේ. ඒ ආශාව හේතු වෙනවා අර දිවි තොර කිරීමට වමනා කරන ඒ ද්වේෂ මූල සිත ඇතිවන. තවත් විදිහකින් කියනවා නම් ඒ මස ඒ තැනට භුක්ති විඳීමට මස ලබා ගැනීමට තිබෙන එකම බාධාව තමයි සතාගේ ජීවිතය. ඒ නිසා ඒක ඔහුට අනිෂ්ට දෙයක්. ඒ අනිෂ්ට ආරම්මණයෙහි එල්බගත් ද්වේෂය තමයි ඒ සත්වයාගේ ජීවිතය තොර කරන්නේ. එනිසා කොයි විටකවත් සිතන්නට එපා ලෝභ සිතකින් කෙනෙක් සතෙකුගේ දිවි තොර කරනවා. ඒ ලෝභය අර කලින් සඳහන් කළ පරිදි හේතු වන්නට පුළුවන්. ඒක ඇතැම් විටක උපනිශ්‍රේ යන්නට පුළුවන්. ඒ දිවි තොර කිරීමේදී ඇතිවන සිත දැන් අපි දන්නවනේ ප්‍රාණඝාත අකුසලයේ සිදුවීමට වමනා කරන කරුණු තිබෙනවා. කරුණු පසක් සම්පූර්ණ වූ කලෙහි ප්‍රාණඝාත අකුසලයේ සිදුවේයි කියන එක අප ඉගෙනගෙන තිබෙනවානේ. පණ ඇති සතෙකු වීම, ඒ බව දැනීම,
මරණ යන සිත මරන්නට කරන උපක්‍රමය එලෙසින් මැරීම මේ කරුණු පහ සම්පූර්ණ වූ කලෙහි ප්‍රාණඝාත අකුසලය සිදු වෙනවා. අන්න ඒ පහ සම්පූර්ණ වීම වන්නේ මේ ද්වේෂ මූල සිත. ඒ ප්‍රාණය නිරුද්ධ කිරීම ද්වේෂ මූල සිතකින් මිසක වෙන සිතකින් කරන්නට හැකි දෙයක් නොවේ. ඒ නිසා නිදර්ශන වශයෙන් දක්වනවා. දැන් ඉස්සර රජවරු ඇතැම් විටක තමන් වෙතගෙන වැරදි කරුවන් විසගසා දැමීමට නියම කරන අවස්ථා. එහෙම අවස්ථාවලදී රජතුමා සිනාසෙමින් ඒ විධානය කළා. ඒ කරනුයේ ද්වේෂ මූල සිතින් බව සඳහන්. ඒ නිසා මෙතන දක්වන පරිදි ප්‍රාණඝාතයත් පරුසා වාචා කියන්නේ. පරුසා වාචා කියන්නේ සිත පරුෂ කරගෙන ප්‍රකාශ කරන වචන. ඒ පරුෂ බව ඇතිවන්නේ පළමුවෙන්ම සිතේ. සිතේ හටගන්නා තරහව තමා ඒ වචන නිකුත් කිරීමට හේතු වන්නේ. එබැවින් මේ පරුසා වාචා කියන ඒ පරුෂ වචන කීමේ අකුසලය සිදුවන්නේද ද්වේෂ මූල සිටි. තමාට තරහාවක් කෙනෙකු ඒ පරුෂ වචන පාවිච්චි කරන්නේ තරහව. ඒ තරහවෙන් කෙරෙන ඒ වචනය තමාගේ සිතයි පළමු කොට පරුෂ වන්නේ. සමහර විටක ඒ අසන තැනැත්තාටත් ඒ නිසා ඒ තැනැත්තාගේ සිත නරක වන්නට පුළුවන්. ඒ අසන තැනැත්තාගේ සිත නරක වීම හෝ නොවීම පරුෂ වචනයක් වීමට හෝ නොවීමට කාරණයක් නොවේ. පරුෂ වචනයක් වීමට කරුණ නම් තමා සිත නරක කරගෙන පරුෂ කරගෙන ඒ බව ඒ පරුෂ වචන ප්‍රකාශ කරනවා. අපි දන්නවානේ තරහා ගිය කල්හි මිනිසු නොඑක් නම් කියන. නොඑක් සමහර විටක සතුන්ගේ නම් කියනවානේ. සතුන් හඳුන්වන්නට ඔවුන්ගේ වර්ග වෙන් කරලා තිබෙනවානේ. බල්ලා, බූරුවා එහෙම ඒ වගේ පාවිච්චි කරනවා. ඉතින් බණ පොතේ සඳහන් වෙනවා දස ආක්‍රෝෂ වස්තු කියලා. ගෝනෝසි, ඔට්ටෝසි, අජෝසි ඔය ආදි වශයෙන් ගුණාය, ඔටුවාය, එළුවාය ඔය ආදි වචන ගැන දක්වලා තිබෙනවා. ඒ පරුෂ වචන පිළිබඳ වූ වාග්මාලාව ක්‍රමයෙන් වැඩි වෙලා තිබෙනවා. වර්තමානයේදී ඒක බොහොම විශාල එකක්. ඉතින් සමහරු ඒ පරුෂ වචන උවමාරු කරගන්න අවස්ථා තිබෙනවානේ. දබර වෙන අවස්ථාවලදී ඔවුන් ඒ පරුෂ වචන හදා කියනවා. සමහර විට බයිලා සින්දු කියනවා වගේ හදා පරුෂ වචන කියනවා. ඉතින් අපිට අහන්නට ලැබිලා තියෙනවා පාර පුතේ යනකොට. ඉතින් මේ පරුෂ වචනය තරහවෙන් කියන දෙයක්. ඒ නිසා ද්වේෂ මූල සිතින්ය සිදුවනවා. අනිත් එක තමයි ව්‍යාපාදය. ව්‍යාපාදේ කියන්නේ අනුන් නැසේවා වෙනසේවා කියා සිතන ඒ වනස් සිටිවිල්ල ව්‍යාපාදේ. ඒ ව්‍යාපාදෝ කියන එක ද්වේෂයේම එක අවස්ථාවක්. ව්‍යාපාදේ කියන්නේ ධර්ම වශයෙන් ද්වේෂයමයි. ඒ නිසා මේ ද්වේෂයේම එක අවස්ථාවක්. ඒ පරුසා වාචා කියන තැන ඒ ද්වේෂයේම නෙවෙයි පරුසා වාචා කියන්නේ. ඒ ද්වේෂයේ මූල සිටින් කෙරෙන ක්‍රියාවක්. ඒ ක්‍රියාව සිදුවීමට ද්වේෂ මූල සිතයි හේතු වන්නේ. දැන් ව්‍යාපාදයේ කියන එක ද්වේෂ මූල සිතෙහි උපදන ද්වේෂයමයි ව්‍යාපාදේ. ඒ නිසා මේක මනස් කර්මයක් කියලා දක්වන්නේ. දැන් කලින් කී දෙකෙන් ප්‍රාණඝාතය ඇතුළත් වන්නේ කාය කර්මයට. කාය කර්මයට පරුසා වාචා වචී කර්මය. එතකොට කාය කර්ම වචී කර්ම කියන දෙක ව්‍යාපාදය මනස් කර්ම. අපි කීවා මේ පින්තුන්ට පසුගිය දිනෙහි මේ පිළිබඳ විස්තරයක්. ඒ ප්‍රාණඝාතය කාය විඤ්ඤාති සංඛාතේ කායද්්වාරේ බාහුල්ල වුද්ධිතෝ කාය කම්මං නාම ඒ පරුසා වාචා ආදී ඒ අකුසල වාක් කර්ම අතර ඒ
වචී විඤ්ඤාති සංඛාතේ වචී ద్వාරේ බාහුල උත්තිතෝ වචී කම්මං නාම ව්‍යාපාද අභිජ්ජා ව්‍යාපාද මිච්ඡාදිට්ඨි කියන ඒ තුන පිළිබඳව අඤ්ඤත්‍රාපි විඤ්ඤාත්‍යා මාස්මින් ඒව බාහුල උත්තිතෝ මනෝ කම්මං නාම කියන මේ කරුණු තුන අපි පසුගිය දිනෙහි අපේ කතාවේදී පැහැදිලි කළා. දැන් ව්‍යාපාදයක් එහෙම නිසා ප්‍රාණඝාත, පරුසා වාච, ව්‍යාපාද. ඒකට පාණාතිපාතයේ කාය කර්මය, පරුසා වාචා වාචී කර්මය, ව්‍යාපාදයේ මනස් කර්මය. ඒවා ද්වේෂ මූල සිතින් කෙරෙන අකුසලයක්. ඊළඟට දක්වන්නේ කාමේසු මිච්ඡාචාරෝ අභිජ්ජා මිච්ඡා දිට්ඨි දිට්ඨිච ලෝභ මූලේන ජායන්ති ඒකයි කියන්නේ. කාමේසු මිච්ඡාචාරෝ කාම මිත්‍යාචාරය. මේ කාමේසු මිච්ඡාචාර කියන එකට වර්තමානයේදී ධර්මයේ නොවන අර්ථකථනයන් කරන බව අපට අහන්නට ලැබිලා තියෙනවා. ඒ වගේම කියවන්නට ලැබිලා තියෙනවා. කාමීසු මිච්ඡාචාරය. මේ අයිස්ක්‍රීම් කෑම පවා කාමීසු මිච්ඡාචාරයට ඇතුළත් කොට සමහරු කතා කරනවා වියනවා. ඒ අයට වැරදීමක් නේ. ඒ කාමීසු මිච්ඡාචාරා කියන එක ප්‍රධාන එකම දෙයක් පිළිබඳ එය සෝදාර සන්තෝෂයේ ඉක්මවා කෙරෙන පරදාර සේවනය පිළිබඳවයි කාමීසු මිච්ඡාචාරා කියන මේ වචනේ ඉන්නේ. ඒක වෙන එකකට යොදන්නට බෑ. දැන් මේ අපි කන බොන ආහාර පිළිබඳ නොමනා ගේදයක් ඇති කරගෙන ඒවා කන බොනවා නම් ඒක කාමීසු මිච්ඡාචාරා කියලා දක්වන්නට බෑ. ඒ අයට වැරදිලා ඒක. ඉතින් ඔහොම ඕන එකක් ලියත හැකි කියත හැකි. නමුත් ධර්මයේ තේරුම් ගන්නකොට ධර්මයේ මොකක්ද කියන්නේ? ඒ කාම මිත්‍යාචාරය කියන එකට සම්බන්ධ වෙනකක් තබා ඒ පරදාරාවන් කවරහුද කියලා අපේ බණ පොතෙහි සඳහන් වෙනවා. මාතු රක්ඛිතා, පිතු රක්ඛිතා, භාතු රක්ඛිතා, භගිනි රක්ඛිතා, ගොත්ත රක්ඛිතා, සාරක්ඛා, සපරිදණ්ඩා, දජාහකා, මුහුත්තිකා, දාසීච භරියා, කම්මකාරීච භරියා ඔය ආදි වශයෙන් 20 ස්ත්‍රීන් දක්වා තිබෙනවා. ස්ත්‍රීහු 20 දෙනෙක් දක්වලා තිබෙනවා. ඒ අය පුරුෂයන් විසින් නොසෙවිය යුතු අගමනීයත්ථානං කියලා දක්වනවා. ඒ ස්ත්‍රීන් 20 දෙනා අතුරෙන් කවරෙකු හෝ සේවනය කළොත් යම් පුරුෂයෙක් ඒ පුරුෂයාට කාම මිත්‍යාචාර අකුසලයේ සිදු වෙනවා. ස්ත්‍රීන් අතුරෙන් දක්වලා තිබෙනවා 12 දෙනෙකුට ඒ කාමීසු මිච්ඡාචාරා කියන අකුසලය සිදු වෙන. ඒට හේතුව සමහර ස්ත්‍රීහු තමන්ගේ මව්පියන් භාරයේ රැකවරණයේ සිටිතත් තමාගේ ඒ පස්කම් සැපත ලැබීමට හිමිකරුවෙකු නොමැති බැවින් ඔවුන්ට ඒ පරදාර කර්මය නැත්නම් කාමීසු මිච්ඡාචාරා කියන අකුසල කර්මය සිදුවන්නේ නැහැ. එහෙම අය සිටිනවා. ඒ 12 දෙනෙක් සිටිනවා. ඔවුන්ගේ ඒ හිමිකරුවන් සිටිනවා. ඒ නිසා ඒ 12 දෙනාටම ඒ කාම මිත්‍යාචාර අකුසලය සිදු වෙනවා. ඒ වැරද්ද කළොත්. ඒ මාතු රක්ඛිතා අපි නිදර්ශනයට ගත්තොත් මාතු රක්ඛිතා කියන්නේ මව විසින් ආරක්ෂා කරනු ලබන ස්ත්‍රිය. එතකොට මවගේ ආරක්ෂාව යටතේ සිටින ස්ත්‍රියකට ඇගේ පංචකාමය අයිති පුරුෂයෙකු නැහැ. ඒ නිසා ඇයට කාම මිත්‍යාචාර අකුසලය සිදුවන්නේ නැහැ. වෙන පුරුෂයෙක් සේවනය කළොත්. හැබැයි පුරුෂයා බේරෙන්නේ නැහැ. පුරුෂයා ඒ අකුසල කර්මයට අහු වෙනවා. අනේ විදිහටයි දක්වා තිබෙන්නේ ධර්මෙහි ඒ විස්තර මේ තුනට බලාගත හැකි. මම හිතන්නේ අර්ථශාලිනී අටුවාවේ තව අටුවාවල ඒ පිළිබඳ විස්තර එනවා. එදින් ඒ පිළිබඳව අප දත යුතු කාරණයක් නම් අපේ බණ පොතේ සඳහන් වෙනවා. බුදුරජාණන් වහන්සේන වදාරා තිබෙන සූත්‍රයක එනවා
අබ්‍රහ්මචර්යං පරිවජ්ජයෙය්‍ය අංගාර කාසුං ජලිතං වදිඤ්ඤු අසම්භුනන්තෝ පන බ්‍රහ්මචර්යං පරස්සදාරං නාතික්කමෙය්‍ය කියලා. ඒ ධම්මික සූත්‍රයේ කියලා මට මතකයි. ඒ එන්නේ අබ්‍රහ්මචර්යං පරිවජ්ජයෙය්‍ය අංගාර කාසුං ජලිතං වදිඤ්ඤු. විඤ්ඤු කියන්නේ නුවණැත්තෝ. බුද්ධ ආදී ඒ නුවණැති උත්තමයන් පුරුෂයන් නුවණැත්තවුන් අබ්‍රහ්මචර්යයි කියන අබ්‍රහ්මචර්යාවෙහි කියන මේ කාම සේවනය කාම වස්තුන් කාම සේවනය කියනවා ඒක ඒ ගිහියන් වශයෙන් කෙරෙන ඒ කාම සේවනය ඒ අබ්‍රහ්මචර්යාව එය නුවණැත්තන් හරියට ගිනි අඟුරු වලක් මෙන් අංගාර කාසු ජලිතංග ඇවිලෙන ගිනි අඟුරු ඇති වලක් මෙන් අත්හරින්නේය ඒකයි කියන්නේ අංගාර කාසුන් ජලිතංග විඤ්ඤු අසම්භුනන්තෝ පන බ්‍රහ්මචර්යං ඒ බ්‍රහ්මචර්යාව යම් කෙනෙකුට ආරක්ෂා කරන්නට බැරි නම් පරස්සදාරං නාතික්කමෙය්‍ය පරදාරාවන් නොඉක්මවන්නේය ඒකයි ගන්නවා. එතකොට ඒකට කියනවා අඤ්ඤත්‍රතා භ්‍රමචර්යයි කියලා. ඒ තම ස්වාමි පුරුෂයාගෙන් හා තම භාර්යාවගෙන් සෑහීමකට පත්වීම වශයෙන් මේ ජීවිතය ගත කරන අයගේ ඒ ජීවිතයේ ඒ චර්යාව දක්වලා තිබෙනවා අඤ්ඤත්‍රතා භ්‍රමචර්යයි. ඒකත් භ්‍රමචර්යාවක් හැටියට දක්වා. ඉතින් කොමාරි ඒ වරද කාමේසු මිච්ඡාචාරා කියනවා. ඒ ආහාරගේ ධ්‍යාදී වශයෙන් තිබෙන ඒවා දැන් අපිට යම් කිසි විටක මනහර රූපයක් දක්නට ලැබෙනවා. ඒ රූපයක් දැක ඒ රූපය පිළිබඳ Tamanගේ සිතෙහි ආශාවක් ඇති වූ පමණින් ඒ තනත්තා කාමේසු මිච්ඡාචාරා කියන අකුසලයට වැටෙනවායි කියලා එහෙම කියන්නේ. හැබැයි ඒ රූපය හිමි ඒ රූපය අයත් වන්නේ යම් කෙනෙකුට නා ඒ රූපය අයිති නැතයි ඒ රූපයෙන් දැක්වෙන්නේ යම්කිසි පුද්ගලයෙක් නම් ඒ පුද්ගලයා හෝ ඒ තැනැත්තිය තමන්ට වේවා කියන එහෙම අයත් කරගන්න අදහසක් තමන්ට අවනත කර ගැනීමේ අදහසක් මේ පුද්ගලයා තුළ පහළ වෙතොත් එතකොට ඔහුට ඇති වෙනවා අකුසලයක් ඒක අභිජ්ජා කාමීය විචාචාරා නෙවේ ඒක අභිජ්ජා අන්න ඒකව තේරුම්ගෙන නැති කියනවා බොහෝ සමහර හාමුදුරුවෝත් කියනවා ඒ මම හිතන්නේ මේ ඒ ගිහියන්ගේ ඉගෙන ගත්ත අය වෙන්නට ඇති ඒ ගිහි උදවිය කියනවා ඉතින් ඒ නිසා තමයි මේ ධර්මයේ බණ කියන එක බොහොම පරිස්සමෙන් කිය යුතු ඉගෙන ගත යුතු දෙයක් නොඑක් තැන්වල නොඑක් දෙනා සිටි වෙනකක් තබා මේ වර්තමානයේදී මිනිසුන්ගේ සිත් සතන් බොහෝ දුරට හැරුණා භාවනාව කෙරේ. දැන් ඒ භාවනාව කියා දෙන අය උගන්වන ආචාර්යවරු හැම තැනම හතු පිපෙන්නවද එක්කෙනෙකු පරයා අනිත් එක්කෙනා නැගී සිටීමට නොඑක ඒවා කියන දවසින් දෙකකින් పూర్වේ නිවාසානුස්මෘති ඥානය දිව්‍යං චක්ෂුර විඥානය මේ ඔක්කොම ලබා ගන්න හැටි උගන්වන ආචාර්යවරු හරි පුදුමයි මේ තත්ත්වය. ඒ නිසා මට මේ ඊයේ සවන් දෙන්නට ලැබුණා. බ්‍රහ්ම ලෝක පවා දැක්ක බව Taman කියනවා මේ හාමුදුරු නමක් වෙතට ගිහින්. බ්‍රහ්ම ලෝක ආදී මේව ඔක්කොම Taman වැඩි පොතපත ඉගෙන ගත්තේ නැත. භාවනා කළාය කියලා කියනවා. ඉතින් මට ඉන්නට උනේ ඒ හාමුදුරුවන් එක්ක කතා කළේ වේලේ ඒ තරුණියක්. තව කෙනෙකුත් සමග ඒ ස්ත්‍රී එතකොට ඒ දෙන්නාම ස්ත්‍රී. ඒ නිසා මම දොරකඩට වෙලා හිටියා. මොකද ඒ හාමුදුරුවෝ සමග එහෙම ස්ත්‍රීන් පමණක් කතා කරන එක සුදුසු නෑ. ඒ නිසා මට කිව්වා ඒ අනිත් වැඩිමහලු කැනැත්තිය ඔය හරියෙන් ඉන්න කියලා. මේ කතාව අහගෙන ඉන්න එකත් හොඳ නෑ ඒතරම්. ඒ කියන්නේ හරියෙන් ඉන්න දෙන්නේ. ඉතින් එතින්ද කියුනේ කතාව. බලන්න කොයිතරම්
ඉතින් ඒ උපදේශ දෙන්නට හැකි ආචාර්ය ආම්දුෝ මේ කියන අනම්මනම් ගැන ඒව ගණන් ගත්තේ නැහැ. අහුවා තමන්ගේ සමාධියේ තත්වය. ඉතින් අහලා ඒ සමාධිය දියුණු කරගන්න හැටි මේ මතකත් අපි විහිදී ආනාපාන සතිය ගැන කියන විට අර සමාධිය පිළිබඳ වූ කරුණු හයක් ඇතුළත් වන මේ පටිසම්භිදා මාර්ගයේ කියන කරුණු ටිකක් කියනවා. ඒ ආනාපානෙහිදී ඒ ආස්වාස ප්‍රස්වාස ඒ වාතය ගැටෙන තැන සිත පවත්වාගෙන භාවනාව කරන්නට කියන්නේ ඒ උගන්වන්න මම අහලා. අය හම්දුන උගන්වනවා. ඒකයි කරන්න තියෙන්නේ. ඒ අනිත් ඒවා ගැන හම්දුන වචනයක්වත් කතා කරන්නේ. ඒ මොකද දැන් මෙහෙම ආයෙ සිටිනවා. මම දන්නවා මේ නිජයකට පළාතේ තියෙන සමහරු සිටිනවා බුදු වෙලා. ඔව් සමහරු බුදු වෙලා. එයා පොතුත් ගහලා. ඒගොල්ලෝ බුදුන් කියලා. නමකුත් තියෙනවා. නිකන් බුදුන් නෙමෙයි සූර්ය බුදුන් කියලා. ඉතින් බලන්න. ඒක මේ ඇත්තටම hina වෙන්නට කරුණක් නෙවෙයි. මේ ශාසනාන්තර්ධානයට හේතු භූත වන කරුණ. අපේ බුදුරජාණන් වහන්සේම වදාරා තිබෙනවා. මේ ශාසනාන්තර්ධානයේ සිදුවන්නේ වායෝ ධාතුව, ආපෝ ධාතුව, තේජෝ ධාතුව ආදී ධාතුන්ගේ කිපීමකින් හෝ වෙනත් අන්‍ය බලයකින් නෙවේ. මේ ශාසනය විනාශ කරන පිරිස ඇතුළතමයි ඇතිවන්නේ. මේ ඇතුළතින්මයි හටගන්නේ. ඇතුළතටම ඇවිල්ලා මේ වැඩේ කරන්නේ. ඒ නිසා මූಢනේ නම් මූಢ කියන්නේ ධර්මයේ තේරුම් ගන්නේ නැහැනේ. ඒකයි මේ වරද. ධර්මයේ තේරුම් ගන්නේ නැහැ. ඒ නිසා කියන හැම දෙයක්ම මේක හරි කියලා පිළිගන්න. හැබැයි ඉතින් ඒක කරුණ සහිතව එහෙම හිටියා දැන් බුදුරජාණන් වහන්සේගේ කාලේ මේ පින්තුන්ට මතක ඇති. උන්වහන්සේගේ අන්තිම ශ්‍රාවකයා හැටියට සක්කි මේ උන්වහන්සේ ජීවමානව වැඩි සිටියේදී ශ්‍රාවක භාවයටපත් අන්තිම තැනැත්තා තමා සුබද්ද පරිබ්‍රාජකයා. සුබද්ද පරිබ්‍රාජකයා ඇවිල්ලා කිව්වේ ඒකයි බුදුහාමුදුරන්ට ස්වාමීනි මේ පළාතට එක එක්කෙනා ඇවිත් ඔවුන්ගේ සමය කියනවා මේ දේවල් කියනවා මේවා කියනවායි කියලා. අපි කොයි එකද පිළිගන්නට තිබෙන්නේ? බුදුරජාණන් වහන්සේ ඒ අවස්ථාවේදී ඒ කියන දේවල් පසක තිබීලා. පසක තිබීලා මේ කියන දේ අහන්න කියලා යම් ශාසනයේ කී ආර්ය අෂ්ටාංගික මාර්ගය නැත්නම් ඒ ශාසනයෙහි ශ්‍රමණයෝ නැහැ. යම් ශාසනයේ කී නම් ආර්ය අෂ්ටාංගික මාර්ගය ඇත්තේ ඒ ශාසනයෙහි ශ්‍රමණයෝ ඇත. සුභද්ද මේ ශාසනයේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඇත්තේය. මේ ශාසනයෙහිමය ප්‍රථම ශ්‍රවණයා දෙවැන්නා තුන්වැන්නා හතරවැන්නා අනිත් ශාසනයේ ශ්‍රමණයන්ගේ ඉස්ය කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. මේ එබඳු ධර්මයක් උගන්වන එබඳු ශාසනයක් මේ ශාසන පිළිවෙත තේරුම් ගන්නට බැරිව කොයි වැරදි කරනවද මිනිස්සු. ඉතින් සමහර අය ගැන මට අහන්න ලැබිලා තියෙනවා ආචාර්යවරුන් මේ ස්ක්‍රීන්ගේ බඩට අනිනවලු මේ මොනවද දැක්කේ කියලා මේ හාමුදුරුවෝ මොකද්ද දැක්කේ කියලා බලන්න කොයිතරම් මේ ශාසනය පිළිබඳව සලකන විට කෙනෙකුගේ ඇහැට කඳුළු පවා එන්නට පුළුවන් ශාසනය තේරුම් නොගෙන මේ කරන වැරදි වල. ඒ තරම් අපි දන්නවා ශාසනය පිළිබඳව මේ ශාසනය රැකගෙන ආවේ මොන විදිහටද කියන්නේ. මහන්සේලා निराहारව දුර්භික්ෂ කාලවලදී ජීවිතයේ පරදුවට තබලා ජීවිතය ගැන නෙවෙයි බලාපොරොත්තු. ජීවිතය කියන එක මැරෙනවා. කොයි වෙලාවක හරි කවුරු හරි මැරෙන්නට පුළුවන්. නමුත් මෙබඳු ධර්මයක් ලෝකයෙන් අපේ මරණයත් සමගම නැතිවන්නට ඉඩදීම සුදුසු නෑ. ඒ නිසා මේ ධර්මයේ දිගු කලක් තව පවතින්නට ඕනේ. ඒ රැක ගන්නට ඕනේ කියලා තමයි මේ දුර්භික්ෂය නිසා බොහෝ හාමුදුරුවරු ඉන්දියාවට ගියා, දඹදිවට ගියේ. ඒ ගියේ අපි ඒදී හොඳට කාලා බීලා ජීවත් වෙලා ආපහු එමු කියලා නෙවෙයි. ජීවත් වුණොත් මේ ශාසනය රැකගත හැකි.
ඒ අදහසින් ගියේ කටපාඩමේ වනපොත් කිරීම සඳහා. මෙහි නැවතී සිටි හාමුදුරුවරු ජීවිතය කොයි වෙලේ යාද දන්නේ නැහැ. එහෙත් ජීවත්ව ඉන්නතුරු මේක කටපාඩමේ ධර්මයේ කටපාඩමේ තබා ගනිමු කියලා කනට ඇහෙන්නේ නැහැ සමහර විටක. ඒ තරම් දුර්වලයි ශරීරය. ඔවුනොවුන්ගේ කනට කොඳුරා ඒ සජ්ජායනා කරලා ඒ දුර්භික්ෂ කාලය ගත වුණාට පස්සේ පිටරටින් ආපු ඒ මෙහි ඉඳලා ඉන්දියාවට ගිය දඹදිවට වැඩිය දඹදිව සිට ආපසු වැඩි මේ හාමුදුරුවෝ ඔක්කොම එකතු වෙලා එතෙක් මෙහිදී ජීවත් වූ සිටි හාමුදුරුවෝ දෙපිරිසම Taman මේ කටපාඩමේ ගෙන ධර්මය සජ්ජායනා අර සුභික්ෂ පළාත්වලට ගොස් ධර්මයේ රැකගත් ඒ හාමුදුරුවරුත් ඊට අමාරුවෙන් ඇතැම් අවස්ථාවලදී කරකොල තම්බල කාලා ජීවත් වෙච්ච මෙහි රැඳී සිටි හාමුදුරුවරුන්ට කටපාඩමේදී කිසිදු ඇලපිල්ලක් පාපිල්ලක් වචනයක් අමතක වෙලා තිබුණේ නැtei කියලා දක්වනවා. ඒ විදිහේ කැප වීමකින් ජීවිතයට වඩා උසස් තන්හි තබාගෙන ධර්මයේ රැක්ක බැවින් තමයි අපට මේ ධර්මය මේ දක්වා ඇවිත් තිබෙන්නේ. මේ අපේ කාලෙහිදී අපි නානාවිධ දුර්මත නොයි විකාර මේ ශාසනයට ඇතුළු කොට මේක අච්චාරුවක් කිරීම කොයිතරම් වරදක්. ඒක තේරුම් ගන්නට බැහැ සමහරවිට. මේ මිනිසුන් තුල තිබෙනවා තමා දන්නේම නැහැ. තමාට නොතේරෙන නරක ගති. ඒ නරක ගති තමාට හොඳ දේ හැටියට පෙන්වලා තමාව රවට්ටනවා. ඒවටයි කියන්නේ වංචක ධර්ම. මෙන්න මේ භාවනා කරන ඇතැම් අය සිටිනවා මේ වංචක ධර්ම වලට අහු වෙලා තමා ගැන තමා හිතනවා. ඒ උගන්වන හාමුදුරුවෝ මගෙන් මේ පසුගිය දිනකදී අහනවා අපි නාම රූප නිරෝධය කළයි කියනවා. අපි මේ උගන්වන හාමුදුරුවෝ කියනවා නාම රූප නිරෝධය කළයි. ඒ නිසා අපි දැන් සෝවාන් වෙනවා. මගෙන් අහනවා ඒ 35 දෙනෙක් විතර ඉන්නවයි කියලා එතන ඒ ඉගෙන ගන්න. මං කිව්වා සමහර විටක සමහරුන්ට ඒ නාම රූප දෙක අරමුණු කිරීම වශයෙන් Tamanගේ සිතට වැටෙන්නේ නැතිව යනවා. ඒ යන්නේ නාම රූප නිරුද්ධ වෙලා නෙවෙයි. Tamanගේ නුවණ ඒ තරම් තියුණු නෑ මේ ධර්ම අල්ලගන්නට. ඒ නිසාද ඒ தત્ත්වය ඇති වෙන්නට පුළුවන්. මොකද ඒ හාමුදුරුවම තමයි කියලා කියන්නේ Taman සෝවාන්ද කියලා දැනගන්නට පුළුවන්ය පේන කාර්යයක් ළඟට ගියොත්. පේන කාර්යයක් ළඟට ගියොත් Taman සෝවාන්. ඉතින් එහෙම කියපු තැනකින් තමයි මේ කතාවත් ආවේ. මං කිව්වා එහෙම නෙවෙයි. මේ සෝවාන් වුණාද නැද්ද කියන එක තමන්ටම ප්‍රත්‍යක්ෂ විය යුතු කරුණක්. කොහොම වුණත් භාවනාව කරගෙන යන්න. කල යුතුව තිබෙන්නේ භාවනාව. සමහරුන්ට ඕන කරන්නේ වාඩි වුණේ හැටිය සෝවාන් වෙන්න. ඒක වැරදි. ඒ නිසාම බෑ තමන්ට භාවනාව කරගෙන යන්න. මොකද තමන්ගේ සිත තියෙන්නේ වෙන පැත්තක. කල යුත්තේ නෙවෙයි. කල යුත්තේ මේ කලාට පසු දිනු වුණාට පසු ලැබෙන දෙයක් ගැන හිතන්න. ඒකයි වැරදි. භාවනාව හොඳ එක. භාවනා කරන්නේ නැත්නම් බුදුරජාණන් වහන්සේ වදාරලා තිබෙන්නේ තමන් වහන්සේගේ ශාසනය පවතින්නේ මේ සතිපට්ඨාන භාවනාවේ යෙදෙන තාක් කල්. එහෙම දක්වලා. ඒ නිසා සතිපට්ඨාන භාවනාවන්හි යොදවන්නට උගන්වනවා. තමන් ඇසුරු කරන හැමදෙනාම. ඒක වරදක් නෙවෙයි, හොඳ එකක්. නමුත් ඒ හොඳ දේ නරක පැත්තට වැරදි දෙස යොදා ගන්නවා නම් ඒක වඩාත් නරකයි. නේ? දැන් සමහර විටක අපට අපේ ආරක්ෂාවට ඒ කියලා සමහරු තියාගන්නවානේ සමහර දේවල්. අපි කියමු කඩුවක් තියාගන්නවයි කියලා කෙනෙක්. ඒ ආරක්ෂාවට තියාගත කඩුව මේ තමන්ගේ ආරක්ෂාවට තියාගත කඩුවෙන් තමාගේ බෙල්ල කපා ගන්නවා නම් තමා ලබාගත් ආරක්ෂාව කුමක්ද? අන්න එහෙම තේරුම් ගන්න. ඉතින් මට ඒ කරුණ කියන්නට හිතුනේ මේ
ඒක නැත්තම් කියන්නට අවස්ථාවකුත් යෙදෙන්නට බෑ. ඒ නිසායි මේ කරුණ මේ කාමයේ මිච්ඡාචාරා මේකෙන් මට ඒ අවස්ථාව ලැබුණා. ඒ මොකද ධර්මයේ හැටියට කියන්නේ. ධර්මයේ තමන්ගේ හිතේ හැටියට, තමන්ට පේන හැටියට, තමන් සලකන හැටියට, තමාගේ මති මාත්‍රයන් දැක්වීමට ධර්මය යොදා ගැනීම සමහරු මේ නිසා දැන් බුද්ධඝෝෂ අටුවාචාරින් වහන්සේ දොස් කියන සමහරෙක් කියන උන්වහන්සේ මේ ලංකාවට ඇවිල්ලා ලංකාවේ ශාසනය නැති කළයි. එහෙම කියන අය. ලංකා ශාසනය නැති කළයි. නමුත් උන්වහන්සේ කවදාවත් තමන්ගේ අදහස බුද්ධ මතයේ ලෙස හෝ මේ මහා සංඝයාගේ පරම්පරාවෙන් එන මතයේ ලෙස කවදාවත් උන්වහන්සේ දක්වලා තියෙන්නේ කරුණු කියලා ඇතැම් තැන්වලදී කියනවා. මේ කාරණය අටුවාවෙහි සාකච්ඡා කර නැත. මේ කරුණ අටුවාවෙහි සාකච්ඡා කරලා නැහැ. මේ වනාහි මගේ මතය. මගේ අදහස. බලන්න කොයිතරම් සාධාරණයි. අටුවාවේ මේක සාකච්ඡා කරලා නැහැ. මේ මගේ අදහස. ඒ මගේ අදහසයි කියන එක කෙනෙකුට පිළිගන්නවා නම් පිළිගත හැකියි. මොකද පිළිගන්නට පුළුවන් මේ ධර්මන්වය බලන්නට ඕන. නිකම්ම කවුරුත් කියන එක පිළිගන්නට බෑ. ධර්මයේ කුමක්ද? කෙබඳුද? ධර්මෙහි කොහොමද මේකේ කාරණේ ගත යුතු ආකාරයේ දැක්වෙන්නේ? ඒක Tamanට පුළුවන් निराකරණය කරගන්නට Taman ධර්මයේ ඉගෙනගත්ත කෙනෙක්. අනේ ඒ නිසා මේ බණ ඇසීම බොහොම පරිස්සමෙන් කළ යුතුයි. පරිස්සමෙන් කළ යුතුයි. ඒ මොකද බණේ කියලා සමහර විටක මේ මා කලින් කියපු කාරණයම ඒ කාරණෙහි එල්බගත් අය සිටින්නට පුළුවන්. කාමයේ මිච්ඡාචාරය කියන්නේ මෙන්න මේකයි කියලා පිහිටාගත් අය සිටින්නට පුළුවන්. සිතාගෙන Taman ඒක මිත්‍යා දෘෂ්ටියක් වෙනවා. ඒක මිත්‍යා දෘෂ්ටියක් එතකොට මේක. කියන්නේ ධර්මය නෙවෙයි මේ අධර්මයක්. ඇත්ත නෙවෙයි නැත්ත. සත්‍ය නෙවෙයි බොරුවක්. ඇත්තයි කියලා Taman සල්කාගෙන ඉන්නේ. ඒක දෘෂ්ටියක්. අනේ නිසා තමයි ඔය දෘෂ්ටි ගතිකයන් බවෙන් නිදෙනවයි කියන එක බොහොම අමාරුයි. නානාවිද දෘෂ්ටි ගන්නවා කියන්නේ. ඒ හැම එකක්ම ඇතුළත් වන්නේ කොයි ගොඩටද? අපි ඉගෙන ගත්ත සෝමනස්ස සහගත හෝ උපේක්ෂා සහගත දික්ඛිගත සම්පයුක්ත අසංඛාරික හෝ සසංඛාරික සිත්වලටයි ඇතුළත්. අනේ ඒ නිසා මේ කරුණ දැනගන්න. අනිත් කරුණ අපි මේදී කියපු අර උපක්ලේශ ධර්ම පිළිබඳ කතාවේදී දැනගන්න. අවිජ්ජා විසම ලෝභෝ චිත්තස්ස උපක්ඛිලේසෝ කියන. අනේ ඒ අවිජ්ජාව මෙතන දක්වනවා. ඒක අවිජ්ජා කීවේ දැඩි ලෝභය විසම ලෝභය. ඒ සාමාන්‍ය ලෝභය කියන එක තමා සන්තක දේ පිළිබඳව. තමා සන්තක දේ හෝ අලංකාර දේ හෝ හිමිහිරි දේ ඉෂ්ඨ ආරම්මන කියන මේ වාක්‍යෙහි ඇතිවන ආසාවක් තිබෙනවා. දැන් අපිට යම්කිසි ලස්සනට ඇඳ තිබෙන චිත්‍රයක් දැක්කම ඒ චිත්‍රයේහි ඇලෙන ගතියක් සිටේ ඇතිව. සමහර විටක ඒ චිත්‍රයේ දෙස බලාගෙන බොහෝ වේලා සිටින්නට උවමනාවක් කැමැත්තක් ඇති වෙනවා. ඇතැම් විටක ඒ චිත්‍රයේ කෙරෙහි ඇති ඒ ආසාව ලෙහෙසියෙන් අත්හරින්න බැරි නිසා ආපසු යන ගමනේදී හැරිලා බලන්නට උවත් ඉඩ තිබෙනවා. ඒ විදිහේ ලෝභෙහි හැටි. ඒක ලෝභය. හොඳයි මේ චිත්‍රය බොහොම ලස්සනයි. ඒ නිසාය අන්‍යයන්ට අයිති එකක් ඒක. තමා සතු කරගන්නට, තමාට අයත් කරගන්නට නම් කියන එබඳු හැඟීමක්. මුදල් ගෙවලා ගන්නට ඒක නෙවෙයි. වෙනත් විදිහකින් ගැනීම. එහෙම නැත්නම් මුදල් ගෙවලා නම් ඒකට මිලක් නියම කරලා තිබුණා නම් ඒ මුදල ගෙවලා Tamanට ගත හැකියි. ඒ පිළිබඳව ආසාව තිබෙන නිසා තමයි ගන්නෙ. කොමුණත් ඒක විෂම ලෝභයක් වෙන්නේ නැහැ. එතෙන්දි දැඩි ලෝභයක් වෙන්නේ නැහැ. කියන්නේ මේ විෂම ලෝභ කියන මේ මෙතන දක්වන
අවිජ්ජාව වෙන්නේ නැහැ. ඒ අන්සතු දෙයක් තමාට වේවා කියා තමා සතු කර ගන්නා ඌ ඒ කැමැත්ත උවමනාව තමයි මෙතන අවිජ්ජා විසම ලෝභ කියලා දක්වන්නේ. ඉතින් සමහර විට ඒ අවිජ්ජාව නුවමනා කියන්නේ නුසුදුසු අරමුණෙහිද යෙදෙන. දැන් අපි ගත්තොත් කෙනෙකුට ඒ කාමේසු මිච්ඡාචාරා කියන එකටම සම්බන්ධ කොට සලකනවා නම් යම් කිසි තම භාර්යාව ඒ තම භාර්යාව පිළිබඳව තිබෙන ආසාව ඒක අවිජ්ජා නෙවෙයි. ඒ අන්සතු භාර්යාවක් පිළිබඳව තමාට ඒ විදිහේ ආශාවක් ඇති වේ නම් ඒක අවිජ්ජා. ඒක අවිජ්ජා. ඉතින් තව විසම ලෝභය කියලා කියනවා. තව සිටිනවානේ Taman ඒ රාගය උපදවා නොගත යුතු පුද්ගලයන් සිටිනවානේ. මොකෙම නොගත යුතු පුද්ගලයන් සිටිනවා. මවගේ සහෝදරියන් නැන්දලා මාමලා ඒ අය කෙරෙහි සමහරු රාගය උපදවා ගන්න. ඒ නිසුදුසු රාගය, ඒක අධර්ම රාගය. ඒකත් ඇතුළත් වන්නේ මේ අවිජ්ජා විසම ලෝභ කියන එකට. අධර්ම රාගය කියන එකත්. අවිජ්ජා විසම ලෝභ. ඉතින් ඒද ලෝභ මූල සිතෙහි හටගන්න. ලෝභ මූල සිතෙන් කෙරෙන පාපයක් අකුසලයක්. මිච්ඡා දිට්ඨි කියන එක වැරදවා දැකීම, වැරදි දැකීම. මිච්ඡා දිට්ඨි. ඉතින් මේ මිච්ඡා දිට්ඨිය බොහෝම විශාල දැන් දිට්ඨි වශයෙන් ගන්නා විට අපිට කියත හැකි ප්‍රධාන දෘෂ්ටියක් කියනවා බෞද්ධ අබෞද්ධ කාහටත් තිබෙන. එයට කියනවා සක්කාය දිට්ඨි කියලා. සක්කාය දිට්ඨි. මමය මගේය කියා ගනු ලබන ගැනීමට හේතු භූත වන ඒ දැකීම තමයි සක්කාය දිට්ඨි කියලා කියන්නේ. ඒ සක්කාය දිට්ඨිය විසිවැදෑරුම් කොට බුදුරජාණන් වහන්සේ වදාරලා තිබෙනවා. රූපං අත්තතෝ සමනුපස්සති රූපවන්තං වා අත්තානං අත්තනිවා රූපං රූපස්මින් වා අත්තානං සමනුපස්සති. වේදනා අත්තතෝ සමනුපස්සති වේදනාවන්තං වා අත්තානං අත්තනිවා වේදනං වේදනාය වා අත්තානං සමනුපස්සති. ඔය විදිහට රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකෙහි එක සතර ආකාරයකින් දක්වා තිබෙන සක්කාය දෘෂ්ටිය විසිවැදෑරුම් සක්කාය දෘෂ්ටිය කියලා කියන්නේ. ඒ සක්කාය දෘෂ්ටිය ප්‍රත්‍යඥ సంతානවල ඇති දෘෂ්ටියක්. හැම ප්‍රත්‍යඥ సంతානයකම ඒ පවතී. ඒක නැති කරගන්නට හැකිවන්නේ ඒ ස්කන්ධ පංචකය පිළිබඳව ආත්මයක් ඇත, මමයි කියලා කෙනෙක් ඇත කියලා ගැනීමට හේතු භූත වන ඒ නොදැනීම දුරු කර ගැනීමෙන් තමයි ඒ සක්කාය දෘෂ්ටිය නැති කළ හැකි. ඒ නිසා තමයි අපේ ධර්මයේ බුදුරජාණන් වහන්සේ විදර්ශනා විපස්සනා කියා නුවණක් පිළිබඳව බදාරලා තිබෙනවා. ඒ නුවණ ඇති කරගත් තැනත්තා ක්‍රමයෙන් මේ සක්කාය දෘෂ්ටිය බුරුල් කර ගොස් අන්තිමේදී සෝවාන් මාර්ග ඥාණයෙන් සහ මුලින්ම නැති කර දමනවා. ඒකයි කරන්නේ. ඒ දෘෂ්ටිය පදනම් කොටගත් දෘෂ්ටි ජාලයක් තිබෙනවා. ඒ දෘෂ්ටි ජාලය තමයි බුදුරජාණන් වහන්සේ බ්‍රහ්ම ජාල සූත්‍රයේදී දේශනා කොට වදාළේ. උබ්බන්ත කප්පික දිට්ඨි අපරන්ත කප්පික දිට්ඨි කියලා උබ්බන්ත කප්පික දිට්ඨි 18කුත් අපරන්ත කප්පික දිට්ඨි 44කුත් බුදුරජාණන් වහන්සේ වදාලා දෙසට මිත්‍යා දෘෂ්ටි වාස. ඒ දෘෂ්ටි සියල්ලම පොදුවේ ගත් කල නියත දෘෂ්ටි කියලා එක කොටසක් වෙන් කර දක්වනවා. නියත මිත්‍යා දෘෂ්ටි. ඒවා තමයි නාස්තික දෘෂ්ටිය, අහේතුක දෘෂ්ටිය, අකිරිය දෘෂ්ටිය කියලා කියන්නේ.
නාස්තික දෘෂ්ටිය කියන්නේ නැtei කියන එක. කර්මඵල කියන මේවා පිළිබඳ පිළිගැනීමක් නොකරන තැනැත්තාගේ දෘෂ්ටිය තමයි නාස්තික දෘෂ්ටිය කියන්නේ. දසවස්තුක නාස්තික දෘෂ්ටියක් දක්වනවා. නත්ති දින්නම් නත්ති yittං නත්ති හුතං නත්ති සුපත දුක්ඛතානං කම්මානං කලං විපාකෝ නත්ති අයං ලෝකෝ නත්ති පරෝ ලෝකෝ නත්ති සත්තා උපපාතිකා නත්ති මාතා නත්ති පිතා නත්ති ලෝකේ සමන බ්‍රහ්මනා සම්මග්ගතා සම්මා පටිපන්නා යේ ඉමංච ලෝකං පරංච ලෝකං සයං අභිඤ්ඤා සත්‍තිකත්වා පවේදෙන්ති කියා දැක්වෙන දසවස්තුක මිත්‍යා දෘෂ්ටියක්. ඊට ප්‍රතිවිරුද්ධ දසවස්තුක සම්‍යක් දෘෂ්ටියකුත් තිබෙනවා. අත්ති දින්නම් අත්ති yittං ඔය ආදි වශයෙන්. ඒ නාස්තික දෘෂ්ටිය. ඊළඟට අහේතුක දෘෂ්ටිය. මේ සත්වයන්ගේ අපිරිසිදු වීම හෝ පිරිසිදු වීම කිසිදු හේතුවකින් ප්‍රත්‍යයකින් සිදුවන්නක් නොවේ. ඒ අපිරිසිදු වීමද පිරිසිදු වීමද හේතුවකින් ප්‍රත්‍යයකින් සිදුවන්නක් නොවේ. ඔහේ ඉබේම සිදුවන දෙයක් වශයෙන් දැක්වෙන දෘෂ්ටිය අහේතුක දෘෂ්ටිය. තව තිබෙනවා අකිරිය දෘෂ්ටිය කියලා එකක්. ඒකත් මේ නියත මිත්‍යා දෘෂ්ටි වලින් එකක්. ඒ අකිරිය දෘෂ්ටිය කියන්නේ නත්ති අත්තකාරේ නත්ති පරකාරේ ආදි වශයෙන් දැක්වෙන තමා විසින් කරනු ලබන උත්සාහයකින් පවත්වන වීර්යයකින් මේ සංසාරයෙන් ඈතර වීමක් වන්නේය කියලා හෝ එහෙම නැත්නම් අනුන් විසින් දෙන ලද අනුශාසනයක් පිළිපැද එවන්දක් සිදු කරගන්නේය කියලා එහෙම දෙයක් නැහැ. මේ සත්වයෝ යා යුතු තැන් තිබෙනවා. ඒ තැන්වල උපදිනවා. සැරිසරලා ඒ හැම දෙනාම ඒ નિયમિત තැන්වල ගමන් කොට අවසානයේදී දුක්ඛසන්ත කරෝ දුක් කෙලවර කරනවා කියලා ඒ කවුරු හරි තමාගේ සීලෙන් දමණයෙන් සංයමයෙන් මේ නිවන දුක් කෙලවර කිරීමක් කරන්නේය. එහෙම නොකිරීම නිසා බොහෝ කලක්ව සසර රැඳෙන්නේය කියලා එහෙම එකක් නැහැ. කවුරු හොඳ එක්කෙනාත් නරක එක්කෙනාත් හැමදෙනාම ඒ નિયમિત කාලයකට කොට දුක් කෙලවර කරනවා කියලා දැක්වෙන ඒ අකිරිය දෘෂ්ටියකුත් තිබෙනවා. ඒ අය දක්වන්නේ මේ සත්වයන් පිළිබඳ සැප දුක් කියන එක මනලා තියෙන්නේ හරියට මනපු දෙයක් වගේ තිබෙන්නේ. දෝන මිතේ සුඛ දුක්ඛේ. දෝන මිතේ කියන්නේ ද්‍රෝණයකින් මනලා කියන. සැප දුක් දෙක හරියට මනලා. ඒ හරියට මේ එකට ඔතපු නූල් පන්දුවක කුණ කඳක් මුදුනට නැගලා ඒ අනිත් ඒ පන්දුව වීසිකලාම මේක දිග තිබෙන තුරු ලිහිලා කෙලවර වන්නාක් මෙන් මේ සත්වයන්ගේ සංසාර ගමන ඔය විදිහට සිදු වෙලා අවසන් වෙනවා. මා දන්නවා ඒ බඳු අදහස් ඇති සමහර බෞද්ධයන් සිටිනවා. ඔවුන් කියනවා අපි කවදා හරි යයි නිවනට. අපි කවදා හරි යයි ඒ කියන්නේ අපේ උත්සාහයක් ඕනේ නැහැ. කවදා හරි එතනට යයි. ඒ අකිරිය දෘෂ්ටිකයන්. නමුත් කියන්නේ Taman බෞද්ධයෙක් කියලා. එහෙමනම් කුමටද බුදුරජාණන් වහන්සේ වදාරන්නේ? භික්ෂුන් වහන්සේට වදාරනවා ඒතානි භික්කවේ රුක්ඛ මූලානි ඒතානි ශුඤ්ඤාගාරානි ධායත භික්කවේ මා පමාදත්ත මා පච්චා විපටිසාරිනෝ අහුවත්ත අයංගෝ අම්මාකං අනුශාසන. මහණෙනි මෙන්න වෘක්ෂ මූලයෝ තිබෙනවා, ශූන්‍යාගාර තිබෙනවා. ඒවාට වී ධායත භාවනා කරව මා පමාදත්ත සිහි මුලාවෙන් වාසය නොකරව
පමාදත්ත මා පච්චා විපටිසාරිනෝ අහුවත් පසුව පුරුවන් කාලෙහිදී මා මේ දේ කරගත්තේ නැtei කියලා පසුතැවිලි වන්නට එපා. අයං වූ අම්මාකම් අනුශාසන මේ තමා අප විසින් තොපට දෙන අනුශාසනය, තොපට කරන අනුශාසනය. එහෙම අනුශාසනා කරන්නට කරුණක් නැහැ. හැමදෙනාම කවදා හරි ඒ බලාපොරොත්තු වන දුක් කෙලවර කිරීම කරනවා නම් අනේ ඒක එතකොට වැරදි දෘෂ්ටියක්. මෙහෙම දෘෂ්ටි තිබෙනවා. ඒ දෘෂ්ටි සියල්ලම එක ගොන්නකට ලාගත් කල ඒ දෘෂ්ටි සියල්ලම උපදින සිත කුමක්ද කියලා ඇසුවොත් ලෝභ මූල සිත. ඒ ලෝභ මූල සිතේ තිබෙනවා සිත් ditthිගත සම්පයුක්ත සිත් කියලා කොටසක්. අන්න ඒ ditthිගත සම්පයුක්ත සිත් හතරේ තමයි ඒ මිච්ඡා දිට්ඨිය දෙක. එතකොට කාමේසු මිච්ඡාචාරා අභිජ්ජා කියන මේ දෙක ලෝභ මූල සිත් 8න්ම සිදු වෙන්නට පුළුවන් අකුසල් දෙකක්. මිච්ඡා දිට්ඨි අකුසලය ලෝභ මූල ditthිගත සම්පයුක්ත සිත් හතරේ ඇතිවන අකුසල. මිච්ඡා දිට්ඨි. ලෝභ මූල සිතින් කෙරෙන අකුසල් එය 3. සේසානි චත්තාරි තීහි මූලේහි සම්භවಂತಿ. සේසානි චත්තාරි කියේ ඉතිරි අකුසල් 4. ඉතිරි අකුසල් 4 එකක් අදත්තා දානය. ඒ කියන්නේ කාය කර්ම වලින් ඉතිරි වුණේ අදත්තා දානෙ නේ. ප්‍රාණඝාතය ගියා මේ ද්වේෂ මූල සිත. කාමේසු මිච්ඡාචාරය ආවේ ලෝභ මූල සිත. ඊළඟට ඒ කාය කර්ම වලින් ඉතිරි වුණේ අදත්තා දාන. ඒකට අදත්තා දානයත් ලෝභ දෝෂ මෝහ කියන මේ තුනෙන් මෙතන තීහි මූලයේ කියලා කිව්වට එතන ගන්නට තිබෙන්නේ ලෝභ මූලයෙන් හෝ ද්වේෂ මූලයෙන්. ඒ අකුසල් ලෝභ මූල සිතෙන් කරනවා, ද්වේෂ මූල සිතෙන් කරනවා. ඒ අපි ගනිමු හොරකම. කෙනෙක් හොරකම් කරන්නේ වස්තුව පිළිබඳව තමාට තිබෙන ආසාව නිසා. ඒ වගේම තමාට එයින් සිදුවන වාසිය, ලාභය ආදී සලකා ලෝභයෙන් නම් එතකොටයි ලෝභ මූල සිත. තමා මේ වස්තුව හොරකම් කරන්නේ ඒ පිළිබඳව තමාට ඇති ලෝභය නිසා නෙවෙයි. ඒ වස්තු හිමියා කෙරෙහි තිබෙන තරහවක් නිසා කරන්නේ. සමහරු එහෙම කරනවානේ. ඒ දේවල් විනාශ කරලා දානවා, කඩලා බින්දලා දානවා, පැහැර ගන්නවා. Tamante ඒකෙන් ඇති වැඩක් නැහැ. නමුත් අර තැනත්තා කෙරෙහි තිබෙන තරහව නිසා කරන්නේ. එතකොට ඒ අදත්තා දානයේ සිදුවන්නේ ද්වේෂ මූල සිතේ. එතකොට ලෝභ මූල සිතෙනුත් අදත්තා දානය කරනවා, ද්වේෂ මූල සිතෙනුත් අදත්තා දානය කරනවා. ඊළඟට මුසාවා බොරු කීම. දැන් බොරු කීම ලෝභයෙන් කරනවා. තමාට ලබාගත යුතු, අත්කරගත යුතු ලාභයක් ගැන සලකා කෙනෙක් බොරු කියනවා. ඊළඟට තරහවටත් බොරු කියන තරහද. අපි ගන්නු කෙනෙකුගේ තරහකාරයෙක් සිටිනවා. ඔහුට වමනා කර තිබෙනවා මේ තමාගේ තරහකාරයව මේ ලෝකයෙන් තුරන් කරන්න. ඔහුව පුළුවන් අඩුවකට පටලවන්න. මිනිමරුවකට පුළුවන්. පටලවලා මොහුම මැරුවයි කියලා දිවි සාක්ෂි දෙන්න පුළුවන්. සමහරව එහෙම අඬා සාක්ෂි දෙන අය හරියටම කරන්නට ඕන නිසා. ඉතින් ඒ තරහ වෙන්නේ. ඒකට බොරු කීම ලෝභයෙන් කරනවා, ද්වේෂයෙන්. බොරු කීම ඊළඟට කේලාම් කීම. ඒ දෙකම කේලාම් කියන්නේ අනුන් දෙන්නෙකු බිඳවන්නට කරන දෙයක් කියලා ගන්නවනේ. ඔවුන් කෙරෙහි ඔවුන් තුල තිබෙන සමගිය තමාට
නුරුස්සන දෙයක් නම් ඔවුන් බිඳුවන්නට කෙනෙක් කේලම් කියත හැකි ඒ තරහින් කරනවා. සමහර විට කේලම ආසන එක්කෙනාගෙන් තමාට වැඩ සිදු කර ගන්න. කියන්නේ තමාගේ මේ කාර්ය කර ගන්න. ඒ කාර්යාලවලම බොහෝ විට පවතින තත්වයක් තියෙනවා. ඒ ප්‍රධානියාට ගිහින් තවත් කෙනෙකු සම්බන්ධව ඔහේ කියන එක ඒවා කියලා. සමහර ප්‍රධානීන් ඉන්නවා බොහෝම ආසාවෙන් අහනවා. සමහරු ඒ පරිපාලනය කරගන්නට බලාපොරොත්තු වන්නේම කේලනේ. එහෙම අයත් සිටිනවා. ඒක වැරදි. නමුත් එහෙම තත්වයක් තිබෙනවා. එතකොට මේ කේලම කියන එක ලාභය නිසාද ලෝභයෙන් කරනවා. ඒ වගේම ඒ නුරුස්නා ගතිය නිසා ද්වේෂයෙන්ද කරනවා. පරුෂ වචනය ගැන කියවයි ළඟට. අනිත් එක හිස් වචන කතා. හිස් වචන. ඒ හිස් වචනයි කියන එක නිරර්ථක දෙයක්. අහන එක්කෙනාට කියන තමාට වැඩක් නැති දෙයක්. වැඩක් නැති දෙයක්. කියලා අවසන් වුණාට පස්සේ මේ කීමට අසූ අන්‍යයන්ට මේ කීම නිසා සිදු වුණු අර්ථය කුමක්ද? ඔහුගේ වැඩුණේ කවර ගුණ ධර්මයක්? නොතිතු ගුණ ධර්මයක් ඔහු තුල ඇති වුණාද? එහෙම නැත්නම් මා තුල ඇති වුණාද කියලා බලන්න. එහෙම බැලුවම පේනවා නම් ඒ කතාවෙන් ඒ අර්ථය සිදු වෙලා නැtei කියලා. ඒක හිස් වචන. වැඩක් නැති දෙයක්. එමු වැඩක් නැති දේවල් කතා කිරීමට සමහරු බොහෝම කැමති. ඒ නිසාම තමන්ට තිබෙන කාලය බොහොම වැඩි දෙයක්සේ වුණට දැනෙනවා. ඒ නිසා කවුරුවත් තමන්ට කතා කර කර ඉන්නට නැත්නම් හරි අමාරුයි පාළු. මොකද මේ හලහලා ඉන්න. හලහලා ඉන්න කිසි වැඩක් නැති දෙයක්. එහෙම නෙවෙයි. තමන් ගුණයෙන් නුවණින් වැඩෙන්නට මේ ඔය ගොඩමලු නොවි වාසය කිරීමේ තිබෙන යහපත තමාට පෙනෙනවා. හැමතිස්සෙම කතා කර ඉන්නවයි කියන එක හොඳ දෙයක් නෙවෙයි. බොහෝම පිරිහෙන පක්ෂයේ ගමන් කරන්නට සිදු වෙන දෙයක්. තමන්ට යම්කිසි මොහොතක් ලැබෙනවා නම් ඒ කතා බහින් තොරව සිත එකලස් කරගෙන යම්කිසි යහපත් අරමුණක තබාගෙන සිත පවත්වන්නට ඒක පැය ගණනක් කතා කරමින් ගත කරනවාට වඩා තමාට වැඩදායක කාලයක් වෙනවා. ඒක තේරුම් ගන්නට බැරි වාදෙලික් සිටිනවා. කවුරුවත් තමන් සමග කතා බහ කරමින් සිටින කෙනෙක් පැය දෙක තුනකටවත් ටිකක් ඉවතට ගියොත් හරියට පාළුයි කියලා කියන්නේ. මේ කතාවට නැති කතාව. ඒක නෙවෙයි අත් පුරුදු වන්නට ඕන හිස් වචන කතා කරන්න. කතා කරන එක ලොකු ශක්තියක් අපට ලැබී තිබෙනවා. ඒ ශක්තිය සුදුසු පරිදි පාවිච්චි කරන්න. ඒ තමාටද යම්කිසි අර්ථයක් සිදුවන තමාට සිදුවන අර්ථය කුමක්ද? අර්ථය කියන්නේ තමා හොඳ දෙයක් කතා කරනවා නම් ඒ නිසා තමන්ට පිනක් සිදු වෙනවා. පිනක්. අහන එක්කෙනාටද යහපතක් වන දෙයක් කතා කරන්න. දැන් අපට උගන්වනවා වේවානි වික්කවේ සංඝහාරි සංග්‍රහ දෙකක් තිබෙනවා. ආමිෂ සංඝහෝච ධම්ම සංඝහෝ. ආමිෂ සංග්‍රහයයි ධර්ම සංග්‍රහයයි කියලා දෙකක් තිබෙනවා. ඉතින් බොහෝ විට කෙනෙක් තමන්ගේ නිවසට පැමිණි අයට ආමිෂයෙන් සංග්‍රහ කරනවා. කණ්ඩ දෙනවා, බොණ්ඩ දෙනවා, තේ එකක් දෙනවා, ඔය මොකක් හරි ඒ විදිහේ සංග්‍රහයක් කරනවා. බොහෝ විට ධර්ම සංග්‍රහයක් නම් වෙන්නේ නැහැ. ඊට පස්සේ පටන් ගන්න සම්පප්පලාප. ඒක නෙවෙයි. ධර්ම සංග්‍රහයක්. ධර්මය සංග්‍රහය. ධර්ම සංග්‍රහය කියන්නේ ධර්මයේ කියන්නේ මොකක්ද?
ධර්මයට එක තේරුමක් තමයි චතුසු අපායාදීසු අට්ඨ දුක්ඛේසු අපතමානේ කତ୍වා ධාරේති ති ධම්මෝ සතර අපායාදී වූ වෘත දුක්ඛෙහි වැටෙන්නට නොදී දරණාර්ථයෙන් ධර්ම නමි. එතකොට Taman මේ කතා කරන දේ සතර අපායෙහි තමාව දාන්නට හේතු වෙන දෙයක් නම් අන්න ඒකට ඒක අධර්මයක්. තමයි කතා කරන්නේ ධර්මයක් නෙවෙයි. ධර්මයක් නෙවෙයි. මොකද හිස් වචන කතා කිරීමේ කියන එක කාටවත් වැඩක් නැති දෙයක්. ඒ නිසා ඒක සිදුවන්නේ කුමකින්ද? බොහෝ සෙයින් ලෝභයෙන්. බොහෝ සෙයින් ලෝභයෙන්. නමුත් මේ දෙකෙන්ම සිදුවෙන ද්වේෂයෙන්ුත් කරනවා. සමහර විටක කවුරු හරි හොඳ වැඩක් කරමින් ඉන්නවා. ඒකට අකුල් හෙලන්නට තව කෙනෙකුට පුළුවන්. බැරි හිස් වචන ටිකක් කතා කර කර ඉන්නට අර තැනට බාධා කිරීම සඳහා එහෙම පුළුවන්. සමහර තැන එහෙම තිබෙනවා. ඒක තැනක දේශක මහත්මයෙක් දේශනා කරනවා බුද්ධ ධර්මය. ඒ ළඟම තව මිනිස්සෙක් ගිහින් යාගේ බෙහෙත්තේ ලිකුණ ගන්නට කුණුහරුප ටිකක් කියලා මිනිසුන් රැස් කරවගෙන කෑකෝ ගහනවා. දැන් එදින් සමහර විට අර අතෙන්ට යන මිනිසුන් එතනට යන එක ගැන මෝ තරහයි. ඒ නිසා තව තවත් එයාගේ මේ රසමසරුලෙන් යුක්ත වූ ආහාරයක් වගේ එයාගේ වාග්මාලාව පවත්වනවා. බොහෝ විට බොහෝ දෙනෙක් මේ නරක දේ අහන්නටත් බොහොම කැමති. හොඳ දේ අහනවට වඩා කැමති නරක දේ අහන්න. එහෙම ගතියක් තියෙනවා මිනිසුන් තුල. ඒ නිසා එතනට රොක් වෙනවා. අර මනුස්සයා හිස් දැනකටයි බොහෝ විට කතා කරන්නේ. මම දැකලා තියෙන ඒ වගේ. ඉතින් ඒ දැනගන්නට තමාට ඇතිවිය හැකි අන්‍යයන් කෙරෙහි තරහව. තරහවෙන් මේ වචන ප්‍රකාශ කරනවා. හිස් වචන කාටවත් වැඩක් නැති. අන්න ඒ විදිහේ ඒ කරුණු මෙතන තේරුම් ගන්නට ඕන. අනිත් එක චිත්තුප්පාද වශයෙන් පනීතං අකුසලං සබ්බථාපි ද්වාදස විධං හෝති. මේ කියන ලද කවර අකුසලයක් හෝ සිදු කරන අවස්ථාවේදී ඒ අයට අපි තව මොකද්ද කියන්නට තිබෙන්නේ? අභිජ්ජා, ව්‍යාපාද, මිච්ඡා දිට්ඨි. කියවනේ කොහොමද? මේ අකුසාව සියල්ලම සිදුවනකොට ඇතිවන්නා වූ සිත් සුදුසු පරිදි කීයද තිබෙන්නේ? 12යි. ඒ 12 නම් අකුසල් සිත් 12. ඒකයි චිත්තුප්පාද වශයෙන් පනීතං අකුසලං සබ්බථාපි ද්වාදස විධං හෝති. චිත්තෝත්පාද වශයෙන් මේ සියලුම අකුසල්. චිත්තෝත්පාද කියන්නේ සිත් වශයෙන් දක්වතොත් තිබෙන්නේ අකුසල් සිත් 12යි. ඊළඟට අනිත් එක කියන්නට වෙලා තිබේද මන් දන්නේ. ඊළඟට තිබෙන්නේ කාමාවචර කුසලයේ ගැන. කාමාවචර කුසලාපිච්ච කායද්්වාරේ පවත්තං කාය කම්මං, වචීද්්වාරේ පවත්තං වචී කම්මං, මනෝද්්වාරේ පවත්තං මනෝ කම්මං චේති කම්මද්්වාර වශයෙන් ත්‍රිවිධං හෝති. මම අකුසල කාය කර්ම, වාක් කර්ම, මනක් කර්ම කියන අවස්ථාවේදී ඒ කුසල කාය කර්ම, වාක් කර්ම, මනක් කර්ම කියන එක පිළිබඳවත් සඳහන් කළා. ඒ නිසා මේ පිළිබඳව වැඩි දුරක් කරුණු කියන්නට ඕන නැහැ. අකුසල කාය කර්ම, අකුසල වාක් කර්ම, අකුසල මනක් කර්ම. ඊට ප්‍රතිවිරුද්ධ කුසල කාය කර්ම, කුසල වාක් කර්ම, කුසල මනක් කර්ම කියලා තුනක් තිබෙනවා. විඤ්ඤාප්තීන් හා ඒ විඤ්ඤාප්තීන් කාය කර්ම වලට හා වාක් කර්ම වලට අකුසල කාය කර්ම, වාක් කර්ම වලට කී පරිදිම දැකයි. කියන්නේ අඤ්ඤත්‍රාපි මේ කාය විඤ්ඤාති සංඛාතේ කායද්්වාරේ බාහුල වුක්ඛිතෝ කාය කම්මං නාම. දැන් අපි මෙහෙම ගනිමු. කාය කර්ම හැටියට අපි ගන්නවා දන් දීම. දන් දීම කාය කර්මයක්. ඒ මේ පුණ්‍ය කර්ම හැටියට. එහෙම නැත්නම් අකුසලට ප්‍රතිවිරුද්ධ කුසල් වශයෙන් ගන්නා විට කුසල් වශයෙන් තිබෙනවා ප්‍රාණඝාතයෙන් වැළකීම. නේ? ඒ විදිහට දක්වන්නේ පාණාතිපාතා පටිවිරත. විරතිය දක්වනවා. ප්‍රාණඝාතයෙන් වැළකීම, අදත්තා දානයෙන් වැළකීම, කාම මිත්‍යාචාරයෙන් වැළකීම, බොරු කීමෙන් වැළකීම, මුසාවාදයෙන් වැළකීම, කිසිදු කීමෙන් වැළකීම, හිස් වචන කතා කිරීමෙන් වැළකීම, ඔය ආදී
එහෙම එනවනේ පරස වචනෙන් වැළකීමද. ඊළඟට අනභිජ්ජා අව්‍යාපාද සම්මා දිට්ඨි. එමයි ඒ මන කර්ම දක්වන්නේ. දැන් මෙතන ඒ කායද්්වාරේ පැවති කාය කර්ම, වාග්ද්වාරේ පවත්නේ වචී කර්ම, මනෝද්වාරේ පවත්නේ මන කර්ම වශයෙන් දෙවදාරි. එතකොට ඒ අකුසල කාය කර්ම වගේ කුසල කාය කර්ම, අකුසල වාක් කර්ම වගේ කුසල වාක් කර්ම, අකුසල කාය මනක් කර්ම වගේ කුසල මනක් කර්ම කියලා එහෙම දැක්කේ. ඊළඟට එනවා කථා දාන සීල භාවනා වශයෙන්. දානය සීලය භාවනා කියන මේ වශයෙන් ද කර්මය දැක්වේ. තුන්වදෑරුම් කොට පෙන්නන. දාන සීල භාවනා වශයෙන් චිත්තෝත්පාද වශයෙන් පනේතං අටවිධං හෝති. චිත්තෝත්පාද වශයෙන් වනාහි ඒවා අටවැදෑරුම් වේ. ඒ කියේ චිත්තෝත්පාද තිබෙන්නේ අටනේ. මොන අටද? කාමාවචර කුසල් සිත අට. දාන සීල භාවනා අපචායන වෙය්‍යාවච්ච පත්තිදාන පත්තානුමෝදන ධම්ම ශ්‍රවණ ධම්ම දේශන දිට්ඨිජ්ජු කම්ම වශයෙන් දසවිධං හෝති. දාන සීල භාවනා ඊළඟට දැක්වෙනවා අපචායන. අපචායනයේ කියේ විදියේ යුක්තන් විදීම. වෙය්‍යාවච්ච කියන්නේ අර වතාවත් කිරීම. වෙය්‍යාවච්ච පත්තිදාන පින් අනුමෝදන් කිරීම. පත්තානුමෝදන පින් අනුමෝදන් වීම. ධම්ම ශ්‍රවණ බණ කීම. ධම්ම බණ ඇසීම. බණ ඇසීම ධම්ම දේශන බණ කීම. දිට්ඨිජ්ජු කම්ම දෘෂ්ටිය ඍජු කිරීම. දිට්ඨි ඍජු කිරීම කියන්නේ දෘෂ්ටිය පිළිබඳව තිබෙන අඩුපාඩු හරිගස්සා ගැනීම. දිට්ඨිජ්ජු කම්ම ඒක ඊටාම වැදගත් එකක්. ඒක නුවණින් කරන දෙයක්. නුවණින් කරන දෙයක්. දෘෂ්ටිය පිළිබඳ දැන් කෙනෙක් හිතතෝ කුඩා සතෙකුව අල්ලාගත්ත ලොකු සතා තවත් කෙනෙකුගේ ගුටි බැටවලට අඩු ගණනේ මේ ගුටි බැටවලට සමහර විටක මරණු ලැබීමට පවා සුදුස්සකයි කියලා. ඒ බඳු දෘෂ්ටියක් ඇති කරගත්තොත් ඒක විද්‍යා දෘෂ්ටියක්. සමහර විටක ඇතිවන්නට පුළුවන් ඒ බඳු හැඟීමක් කුඩා සතා කෙරෙහි තිබෙන අනුකම්පාව කරුණාව නිසා මේ ලොකු සතා කෙරෙහි තරහව. කුඩා සතා කෙරෙහි අනුකම්පාව නම් හොඳයි, කරුණාව නම් හොඳයි. නමුත් කිසිදු අවසරයක් නැහැ. ඒ නිසා ලොකු සතා කෙරෙහි තරහව ඇති කර ගන්නට, කුඩා සතාව බේරා ගන්නට, ලොකු සතාව මරන්නට මොනම අයිතියක් නැහැ. සමහරු හිතනවා ඒකත් හරි කියලා. සමහරු හිතනවා ඒක හරි. එතකොට ඒ වරදවා ගත්ත දෘෂ්ටියක් ඒක. ඔහු දන්නවා කාට හරි උදව්වක් උපකාරයක් කරන එක හොඳයි. ඒක හරිනේ. ඒක සම්‍යක් දෘෂ්ටියක්නේ. ඒ සම්‍යක් දෘෂ්ටිය පිළිබඳ වූ ඇදකුඩ තිබෙනවා. ඒ නිසා Taman හරියට දැනගන්නට. එතකොට දිට්ඨිජ්ජු කම්ම කියන එක සිදු කර ගන්නට. අතිශයින්ම ඉවහල් වන කර්ම තමයි ධර්මයේ මනාකොට දැන ගැනීම. ධර්මයේ හරියට දැන. එතකොට වර්ධින්නේ නැහැ. බොහෝ විට වෙන්නේ උගන්වන අය සිටිනවා. ඒවත් දන්නේ නැහැ සමහර විටක ධර්මය. එයා දන්නේ. මා දන්නවා සමහරු ඉන්නවා ආචාර්යවරු ගුරුවරු. ශිෂ්‍යයන් Tamanගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් Tamanට නොතේරෙන එකක්. නොතේරෙන දෙයක් නේ අහන්න. වඩාත් පැහැදිලි කරගන්න. ගුරුවරු